ඊළඟට ටියුබ් ලයිට් ෆෑන් සහ CFL සඳහා වැය වෙන විදුලි ප්‍රමාණය වෙන වෙනම ගණනය කර ගන්න අවශ්‍ය වෙනවා. මේ සඳහා අපි ෆන්ක්ෂන් එකක් නිර්මාණය කරමු. මම ෆන්ක්ෂන්ස් යටතේ තියෙන to do something කෝඩ් බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. ෆන්ක්ෂන් එකේ නම ස්විචස් විදිහට ලබා දෙනවා. සියලුම ස්විච් වලට විදුලිය ලැබෙන්නේ මේන් ස්විච් එක ඕන් වෙලා තියෙන අවස්ථාවේදී නිසා මේන් ස්විච් එක ඕන් වෙලා තියෙන අවස්ථාවේදී පමණක් මේ ෆන්ක්ෂන් එක ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය වෙනවා. මේ නිසා කන්ට්‍රෝල් යටතේ තියෙන රිපීට් වයිල් කෝඩ් බ්ලොක් එකක් මේ විදිහට ෆන්ක්ෂන් එක තුලට ඩ්‍රැග් කරනවා. ලොජික් සෙක්ෂන් එකේ තියෙන සමාන ලකුණු සහිත කෝඩ් බ්ලොක් එකක් මෙතනට කන්ඩිෂන් එක විදිහට සම්බන්ධ කරමු. සමාන ලකුණෙන් වම් පැත්තට වේරියබල්ස් වල තියෙන ඇප් වේරියබල් මේන් ස්විච් කෝඩ් බ්ලොක් එක සම්බන්ධ කරලා දකුණු පැත්තට ලොජික් යටතේ තියෙන ට්‍රූ කෝඩ් බ්ලොක් එකක් මේ විදිහට සම්බන්ධ කරනවා. මේන් ස්විච් එක ඕන් වෙලා තියෙන අවස්ථාවේදී මේන් ස්විච් වේරියබල් එකේ අගය ට්‍රූ වන නිසා අපි කන්ඩිෂන් එක මේ විදිහට නිර්මාණය කරගත්තා. දැන් අපි ටියුබ් ලයිට් සඳහා වැය වෙන විදුලි ප්‍රමාණය ගණනය කරගමු. මුලින්ම චෙක් කරන්න අවශ්‍යයි ස්විච් ටියුබ් කියන ස්විච් එක මේ අවස්ථාවේදී ඕන් කරලා තියෙනවද කියලා. එහෙමත් නැත්නම් ස්විච් ටියුබ් වේරියබල් එකේ අගය ට්‍රූ වෙනවද කියලා. මේ සඳහා කන්ට්‍රෝල් යටතේ තියෙන if කෝඩ් බ්ලොක් එකක් රිපීට් වයිල් කෝඩ් බ්ලොක් එක තුලට ඩ්‍රැග් කරනවා. කන්ඩිෂන් එක සඳහා ලොජික් සෙක්ෂන් එකේ තියෙන සමාන ලකුණු සහිත කෝඩ් බ්ලොක් එකක් සම්බන්ධ කරමු. සමාන ලකුණෙන් වම් පැත්තට වේරියබල්ස් වල තියෙන ඇප් වේරියබල් ස්විච් ටියුබ් කෝඩ් බ්ලොක් එක සම්බන්ධ කරලා දකුණු පැත්තට ලොජික් යටතේ තියෙන ට්‍රූ කෝඩ් බ්ලොක් එකක් මේ විදිහට සම්බන්ධ කරනවා. හරි, දැන් මේ ස්විච් එක ඕන් වෙලා තියෙන අවස්ථාවේදී තප්පරයට එක බැගින් පරිභෝජනය වන විදුලි ඒකක ප්‍රමාණය වැඩි වෙන්න අවශ්‍යයි. මුල්ම තප්පරය ගත වුණාට පසුව විදුලි ඒකක ප්‍රමාණය බිංදුව ධන එක සමානයි එක. තවත් තප්පරයක් ගත වුණාට පසුව එක ධන එක සමානයි දෙක. මේ විදිහට තප්පරයෙන් තප්පරයට විදුලි ඒකක ප්‍රමාණය වැඩි වෙනවා. ටියුබ් ලයිට් එක සඳහා වැය වෙන විදුලි ඒකක ප්‍රමාණය අසයින් කරගන්න අපි ටියුබ් කන්සම්ප්ෂන් වේරියබල් එක නිර්මාණය කරගත්තා. අපි මේ වේරියබල් එකේ අගයට එක බැගින් එකතු කරමු. මම මෙතනට කන්ට්‍රෝල් යටතේ තියෙන wait 1 second කෝඩ් බ්ලොක් එකක් ඩ්‍රැග් කරනවා. නැවත වේරියබල්ස් ක්ලික් කරන change up variable switch tube by 1 කෝඩ් බ්ලොක් එකක් මෙතනට ඩ්‍රැග් කරනවා. App variable switch tube ඉදිරියෙන් තියෙන ඊතලයේ මත ක්ලික් කරලා variable එකේ නම app variable tube consumption විදිහට වෙනස් කරනවා. දැන් මේ tube consumption variable එකේ assign කරගත්තු විදුලි ඒකක ප්‍රමාණය switch එකට පහලින් තියෙන label tube තුල display කරගමු. මේ සඳහා label tube ක්ලික් කරලා set label tubes text 2 code block එක change app variable tube consumption by 1 code block එකෙන් පහලට drag කරනවා. නැවත variables යටතේ තියෙන app variable tube consumption code block එකක් මෙතනට සම්බන්ධ කරනවා.